මං සුනීතව හම්බ වෙනව කාරණා දෙකකට. මං හිතන සුනීත මට උදව් කරයි කියලා මේ වෙලාවේ. ඉන්දු මං වාට නොකන උදව්වක් නැහනේ. ඔයා මටයි මගේ දුවටයි මොන තරම් උදව් කරලා තියෙනවද? පුතා ගිහලා සෙල්ලම් කරන්නකෝ. යන්න පුතේ. වත්තෙන් ඈතට යන්න එපා. पांडू के पावल जीवत्ते लाइन निकाले, माँगो ये पावल देखे लास्सन टे बैलेंस करा, ऐटो उन्नांगो ये पावल देखे विनाश करला दान न थी, अबे ये हम करा ना, बांडू के वाइफ की मारने टे वग्गे आनो ने ओया, माँगे ये देवल दान ना इंदो, मटे किसी दिया काम तक विलाने, है कि नहीं, बांडू इसर वग्गे मुआटा කියන්නේ ඉස්සර වගේම නෑ සමහර විට එයාට සල්ලි ඇතින් අමාරු වෙතිනේ අනේ බන්දුට මොන අමාරුවක්ද සල්ලි ඇතින් ඔය අවසර අඩියක් ගහගෙන පුතාව ගායකෙක් කරන්න මහන්සි වෙයි ඔය බන්දුගේ කොල්ල බන්දුව නැති කරනවා ඒ ළමයාත් හරි නාස්තිකාරයෙක්ලු නේද නාස්තිකාරයෙක් කියන්නේ ඌට ඕනේ ගායකයෙක් වෙන්න ඇත්තම ඌට තියෙන සංගීත පිස්සුවනේ ඇත්තම කියනවා නම් ඔය ශාලිතයි ශාලිතගේ යාළුවෝයි හින්ද මගේ දරුවව හදාගන්න විදියක් නෑ මට ශාලිතට තියෙන ප්‍රශ්නේ යාට අම්මා කෙනෙක් නෑනේ සුනීතා ඔයා ශාලිතට අම්මා කෙනෙක් වෙන්න බන්දු එකට කීරවත් කැමති වෙන්නේ කොටිම බන්දුගේ පුතා මං ගැන මොනවද දන්නෙත් නෑ මං නම් හිතන්නේ ශාලිත මේ ගැන දන්නවා एक हो मत है, एक अदावरी मेरा अपने, शालित राम्मा के निकले, वाक दूर ताता के निकले, ये उगलो दिपेंत तीन के तेरम मुकर, उगलो इन्नो निकब हालक किया थे, सेरेटे मकालिंग, बट बांदियों का मेगने खाता करना नहीं तो, बांदू ते का खाता कर कर इन्ने देख नया वाक एलिमी आने बांदू ले आगे देते, कुदवा ඒකනේ මං කියන්නේ මිනිහේ කම්බ කරලා ගේන දේ අර පිරිමැස්මෙන් ඉතුරු කරන්න ගෑණියෙක් ඉන්න ඕනේ. ඒකයි මං කියන්නේ. ඔයා යන්න බන්දුලයා ගෙදර. ඒක මට කරන උදව්වක්. මං හිතනවා ඔයා මට මේ උදව්ව කරලා දෙයි කියලා. මං ගැන හිතලා නෙමෙයි. ඔයා ඔයාගේ දරුවා ගැන හිතන්න. ඔයාගේ දුව ගැන හිතලා බන්දු ගාවට යන්න. නැත්නම් මේ හැම දෙයක්ම විනාශ වෙලා යයි. निशा ඉන්නවද? එයා නම් ගෙදර නෑනේ. ආ මේ නිශාගේ අම්මා වෙන්න ඇති. ඔව්. ඔයාව හොඳට දැකලා තියෙනවා. ඔයා මේ ස්කීම් එකේ දින්නේ? ආ. ඔව්. මම රෝෂිනි. නිශාට කලින් එයාගේ අම්මත් එක්ක කතා කරන්න ලැබිච්ච එක හොඳයි. මගෙත් එක්ක? ඇයි මොකද ප්‍රශ්නේ? ප්‍රශ්නේ මොකද්ද කියලා මං කවුද කියලා කියව ගමන් ඔයාට තේරෙයි. මං සචිනගේ නෑන්දා. ආ, ඇත්ත. එන්නකෝ ඇතුළට. වාඩි වෙලා කතා කරමු. Thanks. වාඩි. මං කෙලින්ම ආපු කාරණාවට බහින්නම්කෝ. නිෂාගේ හරින්ගේ එෆෙක් එක තාම තියෙනවද මං මගේ දුවට කියලා තියෙන්නේ මං ජීවතුන් අතර ඉන්නකම් ওই දේ සිද්ධ වෙන්නේ නැහැ කියලා හැබැයි ඒක තාම තියෙනවා මං හිතුවා හරින් නිෂාට බොරු කරාම නිෂාය ගැන තේරුම් අරගෙන හරින්ගෙන් අයින් වෙන්න ඇති කියලා සචිනිගේ බ්‍රේස්ලට් කතාවෙන් පස්සේ දුව යාගෙන් අයින් වෙලා තමයි ඉන්නේ එතකොට ආපහු එකතු වුනේ ඔය හරෙන් කියන ළමයා මහා කපටි කොල්ලෙක්
හොඳට දන්නවා ගෑනු ළමයි වරවට්ටන්නේ කොහොමද කියලා. ඔයා දන්නවද මගේ අයියාගේ දුවට දැන් වෙලා තියෙන දේ? ඒ ළමයා නම් ඉතින් මෙයාගේ ඇත්ත තත්ත්වය දැනගෙන කලින්ම අයින් වෙන්නේ නැති. එහෙම කරන් ඉඳ නොදීපු එක තමයි අපි කරපු ලොකුම මෝඩකම. අපි කරේ හරින්ම සුද්ධ කරපු එක. දැන් සචිනේ ඔක්කොම ස්ටඩීස් ඔක්කොම අවුල් කරගෙන. මට තේරෙනවා. මට ඒ දරුවා ගැන දුකයි. හරින් එක ජීවිතයක් බිල්ලට ගත්තා. දැන් තව ජීවිතයක් බිල්ලට ගන්න හදන්නේ. එනිෂා මං ඉන්නකම් ඒ දේවල් සිද්ධ වෙන්න මම ඉඩ දෙන්නේ නැහැ. එපායි. වා කියන්න එපා. මං කියන්නම් වා කියන්න හදන දේ. ඔයා සචිනට ආදරේ කරේ රස්සාව නිසා. ඔයා මගේ දුවට ආදරේ කරේ රස්සාව නිසා නෙමෙයි. ඕකනේ වාට කියන්න තියෙන්නේ. හරියට මේ ගොඩාක් පරණ කතාවක්. එකක් මතක තියාගන්න. මීට පස්සේ ඔයා මගේ දුවට කතා කරන්න යන්න එපා. ඔයා මට කතා කරා කියලා මං දුවට කියන්නෙත් නැහැ. තේරුණා? අම්මා කෙනෙක් නේ. අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ හැඟීම් දුක ඔයාට හොඳට තේරෙනවනේ. ඔයා මාව විශ්වාස කරන්නකෝ. මම ජීවිතුන් අතර ඉන්නකම් හරේන්ට මගේ දුවව කසාද බඳින්න මම ඉඩ තියන්නේ. හරේන් සචිනිට කරපු දෙයට මමත් හරේන්ට නිකන් ඉඳ දෙන්නේ. ඔයා කලබල වෙන්නේ නැතු ඉන්නකෝ. වැරදි කරන මිනිසුන්ට දඬුවම් ලැබෙයි. මිස සුරවීර මොකද? හා මම මේ මිස සුරවීර හම්බෙන්න වෙයි කියලා ඉතින් හිටියේ. ඇයි ඒ පාර මොකද? දැන් මේ කොහේ යන ගමන්ද? මම මොකටද තවසිල මට කියන්න තියෙන්නේ? නෑ නෑ හදිසි වැඩ කරන නම් යන්නේ. ඒක මෙහෙම හදිසිය කතා කරලා හරියන්නේ නැහැ. නිමිහනිලි කතා කරන්න ඕනේ. හරි. කියනවා කොහේ නේද? මං හිතනවා සුරවීර මාව තේරුම් ගනි ඒ වගේම මේ රටේ ලෝකෙ සිද්ධ වෙන දේවල් තේරුම් ගන්නත් බුද්ධියක් තියේ කියලා. ඈ තමුසේ මට මේ බුද්ධි පරීක්ෂණේ තියන්නේ නැතුව කියන්න ඕන දේක් කියනකෝ. හරි මේ මේ මිස සුරවීර දන්නවද සෙනුරගේ තියෙන දක්ෂතාවයන් ගැන? මමයි මගේ නෝනා ඒක හොඳටම දන්නවා. ඉතින් ඒ ටැලන්ට්ස් තවත් දියුණු කරන්න තමයි අපේ නෝනා ට්‍රයි කරන්න හැමදේම. නෑ නෑ මං හිතන්නේ මේ මිස්ටර් සුරවීර දන්නෙත් නෑ ඉන්දු දන්නෙත් නෑ. අයියෝ දැන් මගේ දුවගේ ටැලන්ට් ගැන මම දන්නේ නැහැ මගේ නෝනාත් දන්නේ නැහැ. ඒතර තමුසෙත් දන්නේ නැහැ. මේක මිස සුරීර මේ මම හිතන්නේ මේ පිටින් ඉඳන් බලන කෙනෙකුට තමයි ඒ හැකියාවන් පේන්නේ. මට දුක ඒ හැකියාවන් රැළලා යන්නේ ගැන. මම තමුසෙට දුකයි. මේක ඔය අනම්මනම් කියන්නේ නැතුව කෙලින් කියනකෝ. මේක සුරීර. සෙනුරිට හොඳට සින්දු කියන්න පුළුවන් නේ. ආ අන්න බල්ලා මල්ලෙන් එළියට පැන්නා. බල්ල නේ මිස සුරීර බලල නේද? බලහරි පුසාරි මොකාරි කමන්නේ මල්ලෙන් එළියට පැන්නනේ. තම්සේ හදන්නේ තම්සේගේ පුතාගේ බෑන්ඩ් එකට අපි දූ සිං කරන්න ගන්න. මේ අම්මෝ පැද්දට තම්සේගේ මොළේ හොඳ නැද්ද? ඔව් දන්නේ නැත් අපි ගෑණිගේ හැටි. මේ නෝන ගැන දන්නේ නැහැ තමයි මම මේ මිස සුරීරත් එක්ක මේ ගැන කතා කරන්න ආවේ. ඉස්ලි මට තියෙන ප්‍රශ්න හොඳටම ඇති. තවත් ප්‍රශ්න මගේ ඔළුවට දාන්නම් හදන්න එපා. එක සින්දුවක් කියන අවස්ථාවරන්ද? තම්සේ දන්නේ නැද්ද? අපේ ගෑණි කියන්නේ අවුට රත් උනත් පිපිරෙන බෝම්බයක්. දන්නේ නැද්ද අපි ගෑණි ගැන? නිකන් මේ අපේ පවුල අවුල් කරන්න හදන්නේ බා. දැන් පස්සේ දැනගත්තට කමන්නේ. අපි මේක මේ ඉන්දිර නොදැනෙන්න හොරෙන් කරගන්න. අපිට දැන් කීපාරක් කිව්වද? මම දැන්ම සිංගලෙන් තමසට කිව්වනේ ඈ මට දෙන්න ඉතන මට කිව්වා. ඔයා මොකද මෙහෙ? අනේ දැන් අපිත් මෙහෙ ඉන්නවා. සුනිත පිස්සුද ඔයාට? තාත්තර සතුරු නැද්ද අපි මේ ඉන්න එක ගැන? මගේ සුදු දුව බලන්න මං හිටෙන්නම්කො. අපි හැමදාම මොකටද දෙතැනකට වෙලා දුක් විඳින්නේ? නෑ කිසි දුකක් නෑ. මං මෙහෙ ඉන්නවා, ආ එහෙ ඉන්නවා. ඒක තමයි මං කියන්නේ. මොකටද තැත් දෙහකින්නේ? අපි ඔක්කොම එකට ඉමු. මෙච්චර කල් හිටියේ වෙනමනේ. එහෙම ඉමු.
මම යන්නේ මම යන්න නෙමෙයි ආවේ දුව පොඩ්ඩක් එළියට ගිහින් සෙල්ලම් කර ඇත්තටම සුිනීත ඔය අවසිහින්ද මේ ඇවිද වෙනාවේ නෑ මං දැන් තමයි නියම පිය 20ට ආවේ මට හිතෙනවා ඇයි මං මෙච්චර කාලයක් පරක්කු වුනේ කියලා අපි අතර ගිවිසුමක් තිබුණා ඔව් ගිවිසුමක් තිබුණා ඒක අවබෝධතා ගිවිසුමක් ඒ ඔයාගේ කසාදවයි ජීවිතුන් අතර හිටපු කාලේ හත්ති ලව්වේ ඒ ගිවිසුම තාම අවසි නෑ නෑ දැන් ඒව ඔක්කොම ඉවරයි දැන් ඔයා මගේ දුවගේ තාත්තා දුවගේ උපැන්න සහතිකේ තියෙන්නේ ඔයාගේ නම ඇත්ත මං දරුවගේ තාත්තා හැටියට පිළිගන්නවා නමුත් මගේ යුතුයකම් ටික මං ඉෂ්ට කරලා තියෙනවා ඔව් ඉස්සන සතිය ගානේ ගෙදර ආවා දැන් ඊට පස්සේ සතියේ දවස් 4යි ඊට පස්සේ 2යි දැන් 1යි ඒ දවසේ තරසිල්ලර පොඩි ටිකක් උස්සගෙන ඇවිල්ලා බොරුවට දරුවව හුරතල් කරලා යන්න යනවා ඒක තාත්තා කෙනෙක්ගේ යුතුයකම් වගකීම හරි තමුසේ මෙහෙ ඉන්නනේ ආවේ ඔව් මං ඉන්න තමයි ආවේ ඔයා නෙමෙයි කවුරු මොනවා කිව්වත් මම මේ ඉන්නේ කාට තොලක්කන්න බෑ එහෙනම් තමුසේ මෙහෙ ඉන්නවා මම යනවා මම වාඩි කිව්වනේ සචින් ලයි නැන්ද මාව හම්බෙන්නව කියලා එයා අපේ ගෙදර ගිහින් තියෙන්නේ මාව හම්බ වෙන්න මං ගෙදර හිටියේ නෑ හැබැයි යා කියන්න ඕන ටික අපේ අම්මට කියලා ගිහින් ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ අම්මා මාත් එක්ක හොඳ කේන්තියෙන් ඇත දැන් මං ගිහලා සචිනව හම්බ වෙන්නද අනේ මේ පිස්සු ගන්න නැතුව ඉන්න හරි මේක ඉවරයක් තියෙන්න එපයි නිසා මම මේක පටන් ගත්තේ මම ඉවරයක් ගන්න හරි හරින් ඔයා හිතන තරම් මේක ලේසි නෑ මොකද ඔයාට ඉච්චර ලේසින් මේක ඉවර කරන්න පුළුවන් වුණා නම් ඔයා මේ වෙද්දි මේක ඉවර කරලා තියෙන්න එපයි මං එහෙම කරේ නැත්තේ මගේ මනුස්සකමට මොකද සචිනගේ තාත්තයි සචිනගේ නැන්දයි සචිනගේ එක්සෑම් වෙනකම් මට මේ විදිහට ඉන්න කියපු හින්දා හරි ඔයා දැන් මොකද කරන්න හදන්නේ කරන්න දේවල් නම් ගොඩක් තියෙනවා මල හිතා ගන්න බෑ මොකද කරන්න කියලා. ඔය සචිනගේ පැත්තෙන් මොකද්ද කරන්න හද? සචිනි ෆ්‍රාන්ස් යන එක නවත්තන්න ඕන. අකෝ මේක නවත්තන්නේ. නෑ මාත් කල්පනා කරා. මට සචිනිගේ නැන්දව හම්බෙන්න ඕන. ඔය මොනවද කියන්නේ? මං කරන්න ඕන දේ යටි කියන්න. මොකක්ද දැන් කරන්න ඕන දේ? සචිනගේ ජීවිතේ ඔයා නිසා හිස්සුන තැනට වෙන කෙනෙක් ආව නම් හරි. නිෂා සචිනේ තැනට වෙන කෙනෙක්ව ගේන්න දැම්මම සූදානම් නැහැ. සූදානම් නැහැ කියන්නේ එයා කැම්පස් යන්නෙත් නැහැ. කැම්පස් යන්නේ නැහැ කියන්නේ එක්සෑම් කරන්නෙත් නැහැ. එහෙනම් හරි එක දෙයයි කරන්න තියෙන්නේ. මං දන්නවා කියන්න යන දේ. ඔරේ කරන්න බෑ අම්මගේ අම්මා ගැන බලා ගන්න ඔයාලා කිව්වට තේරෙන්නේ නෑ මේකට වෙන විසඳුමක් නෑ හරි අපි මෙලිකනට පස්සේවත් සචිනියාගේ ජීවිතය ගැන බලා ගන්න मेचर कल्याण दुताई अभी वेंकल तीबुने
කියන්නේ දෙවියෝ අය එකතු වෙන්න කියලා කිව්වද? දෙවියෝ කිව්වා මට වාගේ අම්මා වෙන්න කියලා. වා කොහොමද මගේ අම්මා වෙන්නේ? මේ ඉන්නේ වාගේ නංගි. මට නංගිද නේ? වාගේ තාත්තගේ දුව. කරුණාකරලා මට කියන්න කවුද ඔයාලට මෙහෙට එන්න කිව්වේ කියලා? අයියා මෙහාට එනවට කැමති නැහැ. මං ඔයාගෙන් නෙවෙයි ඇව්වේ.